Introducing Robialac Imperial White Collection, the better white. Ratavasiyane, umbalage rajabhakthiyata mama ithamath sathuruyi. Ada itha utum dawasak. Rajakramaya pawa wenas wenna puluwan dawasak ada. माला गोता गिले पलंदन प्रेमे मा प्रेम चुटो मा बायोस्कोप कथा अद बायोस्कोप कथाव සිංහල සිනමාවේ අතිශය ජනප්‍රිය වෙච්ච ජනප්‍රිය චිත්‍රපටයක් ගැන තමයි කියන්න බලාපොරොත්තු වෙන්නේ ඒ සුප්පා ඒ සුප්පා ඒ කොට තමයි ඒ උඹට තමයි ආ මටද ඔව් චිත්‍රපටිය තමයි මාතලන් මේ චිත්‍රපටිය රදාල කරුණු මට දිනේෂ් ප්‍රීසාද් මහත්මයාත් ගාමිණී වේරග මහත්මයාගේ සිනමා වංශ කතාවත් සුනිල් ආරියරත්න මහත්මයාගේ චිත්‍රපට ගීතාවලිය පොතිනුත් ලබාගත් කරුණු වලින් තමයි මම මේ බයිස්කෝප් කතාව ගලපගන්නේ මේ චිත්‍රපටයේ අධ්‍යක්ෂණය කළේ इंद्य जाति अध्यक्षकवरेकु ए एस नागराजन महात्म्य मे चित्रपटीय इताम आदय वार्ता तपमीन श्रीलंका तिरगत विलाती नैवत नैवत पिटपत मुद्रणे करमीन कीप वतावक श्रीलंका चित्रपटी प्रदर्शन गलती चित्र श्रीलंका वेडिम प्रेक्षक संख्या बलप चित्रपटी तमें मातल अपे वचन की ओत वेडिम उलगड़ बलप चित्रपटी हटियट इतिहासगत विनो मातल चित्रपटी सिनेमा वंशकता विसीनामी चित्रपटी विधियट मेक इतिहासगत विनो यदा नमसी पनास्पाहे अगोस्त मस विशेषत्म पलम वर्ण मे चित्रपटी तिगत गलती निशब्द रात्रिकाले हूतरा वस्तु स्वामी किसी देख रहा चित्रपटी नवत प्रदर्शन कदी यदास नमसी हूं वर्षे रिट सिनेमा हाले नोकडवा दिन एकसी धातुना प्रदर्शन वेलातीनो सिंगल सिनेमा इतिहासे एक वार्ता वाक्यलतमाय विचारके हंदुनवान्नी अपे राजकुमार एट दैन वयस संपूर्णोय ए निसा प्रस्तावक करगंदाय दैन कल्पनाव एकट मोकद ओहे करगत्तावे मम ओहेन अवसर गन्नावे नहा चित्रपटीय मधुरासी वाहिनी चित्रागारे अतुल तमाय संपूर्णयेन रूपगत करला तियेन्नी ए वेनकोट लंकावे चित्रागार पहासुकम् तिबुनत् मेकोलंट ओन तिबुना इतम हुंदट मे चित्रपटी निर्माण ओन निशा तमय मधुरासी गील मे चित्रपटी रूपगत गल रूपगत गिरी सत्य सुधुमत्तम मम बायोस्कोप कथा किया बायोस्कोप कथा अद बायोस्कोप कथा अनुग्रहाय लंकेम रोबियलैक सिम्माला गोता गेले पलंदन्यम प्रेमे मा प्रेम सुदो मा प्रेम सुदो शेषा पलियाकार क्लैरस दि सिल्वातुरु पिरिस मधुरासी वाहिनी चित्रागारे रूपगत क्रीम करकर इंदलतीनो इथिंग तवा चित्रपट राशियक मेवेनकोट रूपगत करनो अने चित्रागारे अतुले इथिंग एक एक आयट टाइम वेंकल्ला दीलतीनो वेश निरूपण कामर वल मेकअप रूम वलट यन्न एक एक टाइम दीलतीनो इथिंग मेकोल्लंटत एक एक विलावल दीलतीनो मेकअप रूम वलट यन्न इथिंग रूपगत क्रीम इवरला शेषापलियक्कार महात्म्या गीलतीनो विवेक गन्न यागे वेश निरूपण कामरेट इथिंग या यनकोट देखला तीनो यागे सीट एके कौरु हरी वाडिवेला मेसट ओलुव तियागेन निदागेन इन्नो
මේක දැකපු ගමන් එයාට ඇත්තටම කේන්තියක් ගිලගා රංගපාලා රූපගත කිරීම කළ සෑහෙන මහන්සි වෙලා තමයි විවේකයක් ගන්න ඒ කාමරයට යන්නේ. ඉතින් මෙයාට කේන්ති ගිල එළියට එවලා අයියෙන් කෑ ගහලා තිනවා කවුද මගේ බුකින් එකේ වාඩි වෙලා ඉන්නේ මේක මගේ ටයිම් එකනේ දැන් කියලා අයියෙන් කෑ ගහනකොට ඒක අහගෙන ඉඳලා ඒ කාමරය ඇතුළේ ඉඳලා ආපු කෙනා එළියට ඇවිල්ලා තිනවා. ඉතින් මෙයා එළියට ඇවිල්ලා ශේෂාගේ අතට අත දීලා කියලා තිනවා ඔයා ශ්‍රී ලංකාවේ නේද මට සමා වෙන්න මේ මම පොඩ්ඩක් මහන්සි නිසා තමයි ඇවිල්ලා මෙතන නිදාගත්තේ කියලා මෙයා කියලා තියෙනවා. බැලුවම මේ වෙනින් කවුරුවත් නෙමේ ඒ කාලේ ඉන්දියාවේ දෙවැන්ත සිනමා නළුවෙක් වෙච්ච MGR තමයි මේ අපේ ශේෂා පරිහාකාර මහත්මයාගේ කාමරේ ගිහිල්ලා නිදාගෙන ඉඳලා තියෙන්නේ. දෙන්න පස්සේ ඉතාලම හිතවත් වෙලා තියෙනවා. මෙන්න මාතලන් කොණීදාලා බැදලා ඉන්නවා. මම තමයි රජ කියන්නේ ඔයිකුත් බොරු කියන්න පුළුවන්. රැවටෙන්නේ නැතුව මාලිගාවට ගෙනකෝ රැකවල් දාපු. මම තමයි රජ. මේ ගෝණෙලිය බල්ල. මම තමයි රජ තමා. මේ වාහිනී චිත්‍රාගාරේ පිහිටලා තියෙන්නේ මදුරාසියේ MGR ගේ එයා ඉන්න නගරෙලු. මම හොරා නෙමෙයි. මම මහරජා. මේ ඉන්නේ හොරා. 1943 දී තිරගත වුණා මංගම්මා සබදම් කියලා දෙමළ චිත්‍රපටයක්. ඒ දෙමළ චිත්‍රපටිය අනුසාරයෙන් තමයි මාතලන් චිත්‍රපටය නිර්මාණය වෙලා තියෙන්නේ. මංගම්මා සබදම් චිත්‍රපටියේ සහාය අධ්‍යක්ෂකවරයා තමයි මේ චිත්‍රපටියේ අධ්‍යක්ෂකවරයා. ස්වාමීන් මම හඳුනන්න පුළුවන්ද? එදා හිරගේ දැම ඔබගේ විසුව චිත්‍රාවන්නේ. මේ ඔබේ පුතා. ඔහු තමයි AS නාගරාජන්. ඉතින් එයා නීතියක් දාලා තියෙනවා මාතලන් චිත්‍රපටයේ රංගපාන හැම කෙනෙක්ම මංගම්මා සබදම් කියන දෙමළ චිත්‍රපටිය බලන්න ඕනේ කියලා අනිවාර්ය කරලා තියෙනවා. ඇතැම්. එයාම කේන්ති ගන්න. එදා මගේ රූපෙන් මත් වෙනවා කියලා නේද? මාතලන් චිත්‍රපටිය දෙමළ චිත්‍රපටියේ කාබන් කොපිය වගේ කියලා තමයි හැමෝම කියන්නේ. ඒ චිත්‍රපටියේ තියෙන හැම දර්ශනයක්ම ඒ විදිහටම මාතලන් චිත්‍රපටියත් නිර්මාණය කරා කියලා තමයි හැමෝම කියන්නේ. ඒයි නිකන් ඉඳින් ඉඳ උඹ කරටත් නැගලා ඔළුවටත් නැගින්න දෙන්නේ. මේ උඹ දැනගනින් උඹ mantri කුමාරයා. මම මහරජුරන්ගේ මස්සිනා. කුමාරයාගේ මාමා. නමුත් කිසියම් ආකාරයකට මේ චිත්‍රපටියේ දෙමළ මූණ වලින් වෙනස් වෙලා තියෙන්නේ හියුගෝ ප්‍රනාන්දු මාස්ටර් රචනා කරපු සිංහල දෙබස් නිසා කියලා තමයි හැමෝම කියන්නේ. ඔහු ශ්‍රී ලංකාවට උචිත විදිහට මේ සිංහලෙන් දෙබස් ටික රචනා කරලා තියෙනවා. අයියෝ අනන්න එපා. මගේ දුවට මම එහෙම කියනවාද? අපි මෙහෙ වුණොත් ඔය මුර්ගයා ඔබේ ජීවිතේම කාලකණ්ණි කරනවා. මේ චිත්‍රපටියේ දේශීය සිනමාවේ ප්‍රථම ද්විත්ව රංගනය ඇතුළත් චිත්‍රපටිය කියලා තමයි ඉතිහාසගත වෙන්නේ. ශේෂා පරිහාකාර ද්විත්ව චරිතය ගැන ඩබල් ඇක්ටිං කරපු චිත්‍රපටියේ පළවෙනි චිත්‍රපටිය තමයි මාතලන් චිත්‍රපටිය. මෙම චිත්‍රපටියේ ප්‍රධාන චරිත වලට අමතරව සෙසු චරිත රංගපාලා තියෙන්නේ හැම කෙනෙක්ම දෙමළ අය තමයි සෙසු චරිත රංගපාලා තියෙන්නේ. ඉතින් මේ චිත්‍රපටිය දෙමළ උරුවෙන් මිදෙන්න ගොඩාක් අමාරුලා තියෙනවා කියලා තමයි කියන්නේ. කණික යමම් පුල්ලේ ගොනෝ නෙල්ල නොවි තරංගෙටා මංගල මේ යුවති පති පිතා තොසා වෙන්නටා. කණික යමම් පුල්ලේ ගොනෝ නෙල්ල නොවි තරංගෙටා මංගල මේ යුවති පති පිතා තොසා වෙන්නටා. විචාරක කියලා දිනවා දෙමළ චිත්‍රපටයේ රංගපාපු වසුන්දරා ජීවිතේ වැඩිය ඉතාම දක්ෂ විදිහට චිත්‍රවල්ලි චරිතේ රංගපාපු ක්ලැරිස් ද සිල්වා මේ චරිතය මාතලන් චිත්‍රපටියේ චරිතය හොඳින් නිරූපණය කළා කියලා බොහෝ විචාරකෝ මේ චිත්‍රපටිය ගැන ප්‍රකාශ කරලා තියෙනවා. අලුතෙන් සරණ බඳා නැඳ මාමලා දියා යන මේ ගල් රාලේ රස කැවිලි පටවලා නැදයෝ එකතු වෙලා පුරාණයේ සිරිතටා හංක යමම් පුල්ලි ගොනෝ මෙල්ල නොවි තරඟෙටා මංගල මේ යුවති පති සිතා තොසා වෙන්නටා. චිත්‍රපටියේ සංගීතය ගැන කිව්වොත් මේ චිත්‍රපටියට ගීත 12ක් ඇතුළත් වෙලා තියෙනවා. ගීත 12න් 11ක්ම ස්වතන්ත්‍ර නිර්මාණ. එක ගීතයක් විතරක් හින්දි චිත්‍රපටයක සින්දුවක් අනුකරණය කරලා හදලා තියෙනවා. ඒක පරිණීතා චිත්‍රපටියෙන් තමයි ඒ සින්දුව උපුටාගෙන තියෙන්නේ. දෙන්නම් මගේ මණිකා සංගීත අධ්‍යක්ෂණය ආර් මුත්තුසාමි මහත්මයා තමයි කරලා තියෙන්නේ. මේ චිත්‍රපටියේ සියලුම ගීත ප්‍රබන්ධය කරලා තියෙන්නේ W. බෙනඩික් ප්‍රනාන්දු හේවත් බෙනඩික් මාස්ටර්. ඉතින් එයා
මේ චිත්‍රපටියේ හනික යමම් පුල්ලි ගුණෝ ගීතය රචනා කරන ගමම්ම රඟපාලා තියෙනවා. ඒ චිත්‍රපටියේ කරත්ති දක්වගෙන යන සින්දුව කියාගෙන කරත්ති දක්වගෙන යන නළුව තමයි බෙනඩික් මාස්ටර්. දෙන්නම් මගේ මැනිකා ගෙදර ගින් තනිවර කා තනිනේ යමු ගොනු නේගි කිරිරලේ හඬ නගා අඳුරුනා ඉරගිලුනා ගමන තව දුර වුණා. ඉතාම ජනප්‍රිය ගීත 12ක් මේ චිත්‍රපටියට අරන් ගලා තිනවා. ඒ ගීත අදටත් ජනප්‍රියයි. ලතා වල්පොල ධර්මදාස වල්පොල කේ රාණි වැනි ප්‍රවීණ ගායක ගායිකාවන් මේ ගීත 12 ගායනා කරලා තියෙනවා. දැන් මේ චිත්‍රපටිය 1950 නි තිරගත වෙන්නේ තාක්ෂණයේ ඇත්තරම නැති කාලයක්. ඉතාලම අඩු කාලයකත් මේකේ තියෙන තාක්ෂණික උපක්‍රම යොදලා මේ චිත්‍රපටිය නිර්මාණය කළ තියෙන අවස්ථා කීපයක් තියෙනවා. ඒකට කියන්නේ මෝෆින් ඉෆෙක්ට්ස්. එක දර්ශනයක් තියෙනවා ක්ලැරික්ස් ද සිල්වා තරුණුවේ ඉඳලා මහලුවේට මහලුවේ ඉඳලා තරුණුවේට ඒක මොෆින් ඉෆෙක්ට් එකකින් තමයි කරලා තියෙන්නේ. ඉතින් තාක්ෂණයේ අඩු කාලෙත් ඒ වගේ දර්ශන රූපගත කරන තියෙනවා මේ මාතලන් චිත්‍රපට. හඳරාහු මුඛයේ හේගෙනුනාලසේ අඳුරු විය ජීවිතේ මාගේ සෝකේ වෙලී. ඒ වගේම චිත්‍රපටියේ මාතලන්ගේ කුඩා අවදි එක පාටම වැඩිහිටි අවදිය දක්වා වැඩිහිටි මාතලන් දක්වා එන මොෆින් ඉෆෙක්ට් එකත් මේ චිත්‍රපටියට යොදාගෙන තියෙනවා. මගේ පුතේ තාප දැක්ක මොනවද කරන්නේ? නෝලාහි තත්තුත් දෙනවා. ඒ මත වාසෙන්ද මම. තවයිද මොකද? මේ වයිද? ඔය කතාව ඇහෙනකොට මගේ ඇඟිල්ලේ උණු වෙනවා. චිත්‍රපටියේ මුළු නිෂ්පාදන වියදම ඒ කාලේ හැටියට ලක්ෂ 6ක් ගිහිල්ලා තියෙනවා. මුල් වටේ ආදායම ලක්ෂ 20ක් උපයගෙන තියෙනවා. අද බයිස්කෝප් කතා අනුග්‍රහය ලන්කෙම් රොබියලක්. Introducing Robialac Imperial White Collection, the better white. ඉතින් තවත් බයිස්කෝප් කතාවකින් ළඟදීම ඔබවම උටෙන්නම්. එතකන් අපිට ලයික් කරන්න, subscribe කරන්න, bell icon එක click කරන්න, අඩුපාඩු තියෙනවා අපිට දන්වන්න. මම ඔබට කතා කරපු ජයරත්න ගලකිට. සඳ කුමලී තරු පිරිවරලා නිල්ඹරේ නැගෙන්න අතිසෝභමාන රාත්‍රි. සඳ කුමලී තරු පිරිවරලා Introducing Robialac Imperial White Collection, the better white. Bioscope kata.